භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු. පින්නතුනි, අද නිකිණි පුර 15ක පොය දවස. ඇසළ පුර 15ක පොය කෙවිලා මසක් ගත වෙලා තිබේ. අද අපි අවධානය යොමු කරන්නේ අපි වෙතටම. අපි වෙතට අවධානය යොමු කරනවා. ඒ තමයි මම කියන කාරණේ. යම් කිසි විදිහකින් ඔබට තිබෙන දහම් දැනුම අනුව ඔබේ හිතට එකපාරට ආවොත් මම කියලා කෙනෙක් නෑ කියලා. මම කියනවා ඒ අදහස පැත්තකින් තියන්න කියලා. මම කියලා කෙනෙක් නෑ කියන අදහස පැත්තකින් තියන්න කියලා. එහෙම තියලා මම කියලා අදහසක් තියෙන. මම කියන අදහස තියෙන. දැන් අර විග්‍රහයන් ඔක්කොම පැත්තක තියන්න. සම්මුතිය තුළ මම කියලා කෙනෙක් ඉන්නවා, යථාර්ථයෙම කෙනෙක් නැහැ. ඒ අදහසක් පැත්තක තියන්න. මම ඉන්නවා. ඇයි මම ඉන්නවා කියලා කියන්නේ? ඇයි මම ඉන්නවා කියලා කියන්නේ? මම එහෙම හිතනවා. මම තාම එහෙම හිතනවා. මම කල්පනා කරනවා. මට වැටහෙනවා මම ඉන්නවා කියලා. එනිසා අපි මේ ප්‍රායෝගික ඉන්න තැනට එන්න. ප්‍රායෝගිකව ඉන්න තැනට එන්න. තමන්ගේ හැඟීමට, තමන්ගේ දැනුමට, තමන් දන්න විදිහට, තමන් තේරෙන විදිහට, එදිනදා ජීවිතේ තමන් වැඩ කරන විදිහට ඊට අනුරූපව ගත්තාම මම කියලා තමයි අපි පටන් ගන්න. මම ඉන්නවා. මම හැටියට මම පටන් ගන්නවා. දැන් ඒ මම මාව තේරුම් ගන්නෙ කොහොමද? මාව තේරුම් ගන්නෙ කොහොමද? මම කියලා මොකටද කියන්නේ? ඕනම කෙනෙක් ලෝකින ඕනම කෙනෙක් මේ ප්‍රශ්නෙට උත්තරයක් තියෙනවා. ඒ තියෙන උත්තරේ තමයි
ප්‍රායෝගික උත්තරේ. හැමෝටම මම පිළිබඳව අදහසක් තියෙනවා. දැන් මේක ගැඹුරු ධර්ම කාරණයකට යන්න අභිධර්මයකට යන එකක් නෙමෙයි. මේ අපිට ප්‍රායෝගිකව එදිනදා ජීවිතේ මම පිළිබඳව තියෙන අදහස ගැනයි මේ අපි කතා කරමින් ඉන්නේ. ඒකට මම කියලා අපි ගන්නෙ මොකද්ද? මොනවද මම කියලා අඳුරගන්නේ? අපිට තේරෙනවා වැටහෙනවා අපි කවුරුත් මම කියලා කතා කරන්නේ මේ ශරීරයට, මේ රූපයට මම කියලා කතා කරන්නේ. ඔව් ඒ තමයි මම. අපි එතනින් පටන් ගමු. මේ රූපේ තමයි මම. මම කියන්නේ රූපේට. ඡාය රූපයක් දිහා බලලා තමන්ව අනිත් අය අතරින් වෙන් කරලා අඳුරගන්නේ මේ රූපයෙන්. මේ මම. කඩපතක් ඉස්සරහට ගිහිල්ලා, කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා, කැමරාවක් ඉස්සරහට ගිහිල්ලා මේ අඳුරගන්නේ මම. මේ ශරීරය. මේ ශරීරය. ඒ තමයි මම. මට රූපයක් තියෙනවා. මම අඳුරගන්නේ ඒ රූපේ. මම යන රූපේ. දැන් මේ ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්නවනේ. ස්ක්‍රීන් එක දිහා බලාගෙන හැමෝම තම තමන්ව අඳුරගන්න. තමන්ව අඳුරගන්න. ඔව්. සමහරුන්ට රූපයක් තියෙනවා. සමහරුන්ට රූපයක් තියෙනවා. සමහරුන්ට සංකේතාත්මක රූපයක් තියෙනවා. සංකේතාත්මක රූපයක් තියෙනවා. නම කළු පාට පසුබිමක සුදු පාට අකුරෙන් නම තියෙනවා. සමහරට එය තමන්ගේම නම නොවෙන්නත් පුළුවන්. තමන්ගේම නම නොවෙන්නත් පුළුවන්. වෙන පවුලේ සමාජික නමක් වෙන්න පුළුවන්. හැබැයි දැන් ඒ තමන්ගේ කොටුවක් තියෙනවා. ඒ මම. ඒ කොටුව අඳුරගන්නේ මම හැටියට. දැන් මෙතනට කවුරු හරි ආවොත් කෝ ආ කියලා ඇහුවොත් මම මේ කට්ටිය කීප දෙනෙක් පේන්නේ ඉන්නවා. දැන් මේ බනහන අය. දැන් වා කෝ මෙතන කියලා කවුරු හරි ඇහුවොත් එහෙම අර කළු පාට පසුබිමේ සුදු පාට අකුරු තියෙන කොටුවක් පෙන්වනවා. මේ තමයි මම කියලා. දැන් මම අඳුරගන්න රූපයක් කොහොමද? රූපයකට තමයි මම කියන්නේ. දැන් අපි ගත්තාම ඒ කළු පාට පසුබිමේ සුදු පාටට කොටුවේ ඉන්න මම ඉන්නවා. ඒ කළු පාට ආලෝකයේ සුදු පාට ආලෝකයේ මිශ්‍ර වෙලා ඒ කොටුව හැදිලා තියෙනවා. අර අනිත් කොටුවල තියෙන්නේ අනිත් කොටුවල තියෙන්නේ වර්ණ වෙනස්. වර්ණ වෙනස්.
වෙනස් වර්ණ වලින් රූපයක් තියෙනවා. ඒ මම. තේරුණා? වෙනස් වර්ණ වලින් රූපයක් තියෙනවා. ඒ තමයි මම. දැන් අපි රූපේ පදනම් කරගෙන රූපේ මුල් කොටගෙන මම අඳුරගන්න. රූපේ පදනම් කරගෙන රූපය මුල් කොටගෙන මම අඳුරගන්න. ඒතර මම කියලා අඳුරගන්නේ දිගින් දිගටම රූපයක්. දිගින් දිගටම මේ මම අඳුරගන්නේ රූපයක්. හැබැයි මම ශරීරය විතරක් නෙමෙයි හෝ ශරීරය නෙමෙයි කියලා හිතනවා. ශරීරය විතරක් නෙමෙයි මම කියලා හිතනවා. තේරුම් ගත්තොත් මට දැනෙනවා මේ ශරීරයට යමක් දැනෙනවා. මේ ශරීරයට යමක් දැනෙනවා. ඒ දැනෙන කොටසත් මම තමයි. ශරීරයට යමක් දැනෙනවා. දැනීමක් තියෙනවා. එතකොට ඒ දැනීම ඒ කොටසත් එක්ක තමයි මම කියන හැඟීම වැටහීම එනවා අපිට. දැනෙන එකත් මගේ මම තමයි. ඒ මම. එහෙම නැත්නම් ඒ මගේ දැනීම මට දැනෙනවා. මගේ සංවේදන ඕන වචනයක් දාගන්න පුළුවන්. මගේ සෙන්ස් ඕන භාෂාවකින් දාගන්න පුළුවන්. එක මම හෝ මගේ ශරීරය මගේ කිව්වොත් එහි තිබෙන වේදනාව ශරීරය මම කිව්වොත් එහි තිබෙන වේදනාව මගේ වෙනවා. නෑ ශරීරය මගේ හැබැයි මේ වේදනාව තමයි මම. මේ දැනෙන එක තමයි මම. මම තමයි මේ දැනගන්නේ මේවා. මම සියල්ල දැනගන්න. වටපිටාව බාහිර මට මේ ස්පර්ශ මේවා මම දැනගන්නවා. දැනගන්නේ මම. ඒ දැනගන්න මට මේ ශරීරයත් අයිති. ශරීරය මගේ. මම ඉන්නවා දැන්. තන මාරු වෙලා වෙන්න පුළුවන්. නමුත් මම ඉන්නවා. ඊට වේදනාව විතරක් නෙමෙයි මේ බාහිර ලෝකයේ අඳුර ගැනීමක් තියෙනවා. මේ වේදනාවෙත් වෙනස්කම් අඳුර ගන්නවා. බාහිර ලෝකයේ දකින්නවා. ඇහෙනවා, පේනවා, ස්පර්ශ කරනවා, රස විඳිනවා. ගඳ සුවඳ දැනෙනවා. එතකොට මේ ටික මට දැනගන්නේ කවුද? මේවා දැනගන්නේ කවුද? මේ රූප පේන්නේ කාටද මේ පේන්නේ? කාටද මේ ශබ්ද ඇහෙන්නේ? කාටද මේ ස්පර්ශය දැනෙන්නේ? කාටද මේ රස දැනෙන්නේ? කාටද මේ ගඳ සුවඳ දැනෙන්නේ? අයපව කල්පනා කර. රූප පේනවා, ශබ්ද ඇහෙනවා, ගඳ සුවඳ දැනෙනවා, රස දැනෙනවා, ස්පර්ශ දැනෙනවා. කාටද මේවා දැනෙන්නේ? මට මේ ටික දැනෙනවා. ඔන්න එනවා අදහසක්. ඒ සංඥා දැනගන්නේ මම. ඒ සංඥා දැනගන්න කෙනා මම. ඒ මම මේ ශරීරයේමද නැද්ද මොකද්ද කියන එක වෙනම කාරණයක්. නමුත් අපේ හිතේ එනවා අදහසක් තියෙනවා. හිතේ අදහසක් තියෙනවා. හිතට දැනෙනවා. හිත තේරුම් ගන්නවා. මේ සංඥා ටික දැනගන්නේ මම තමයි. සංඥා දැනගන්නේ මම. මේ සංඥාවල් මගේ. සංඥාවල් මගේ නම් මම ඉන්නවා. මට මේක දැනෙනවා.
ඊට තේරෙනවා මේවා පුරුද්දකට අනුව තේරුම් ගන්න. මේ සංඥාවල් තේරුම් ගන්නේ පුරුද්දකට අනුව. පුරුදු වුණු විදිහකට, සකස් වුණු විදිහකට. සකස් වුණු විදිහකට, පුරුදු වුණු විදිහකට තමයි මේ සංඥාවල් මේවා දැනගන්න. අන්න ඒ සකස් වෙච්චි හුරු පුරුදු වෙච්චි නැත්තම් සංඛාර කියලා අපි එක නම් කරන්නේ. ඒ සංඛාර තමයි මම. ඊයේ පෙරේදා පුරුදු වෙලා හිටපු විදිහම තමයි අදත් තියෙන්නේ. අද පුරුදු වෙලා හිටපු විදිහම තමයි හෙටත් තියෙන්නේ. එක්කෝ සංඛාර මම, එහෙම නැත්තම් සංඛාර ටික ඒ සංස්කාර ටික එක්කෝ මම, එහෙම නැත්තම් සංස්කාර මගේ. මගේ සංස්කාර. මගේ පුරුද්ද, මගේ හැටි. එමනේ අපි කියන්නේ. මගේ හැටි මම පුරුදු වෙලා ඉන්න විදිහ. මම සකස් වෙලා ඉන්න විදිහ. එහෙම නැත්තම් මම ලබා උපන් හැටි. මම ලබා උපන් හැටි. පෙර කර්මේ. එක විදිහට අපි නම් හඳුන්වනවනේ. අන්න ඒ සංස්කාර ගැන තමයි අපි කතා කරන්නේ. එක්කෝ මම කියන්නේ මේ සංස්කාර ටික. එහෙම නැත්තම් මේ සංස්කාර මගේ. ඔය දෙකෙන් එකක් තියෙනවා එතන. මම හිතනවා හැමෝම හොඳ සීකල්පනාවෙන් මේක උන්කන් දෙමින් ඉන්නවා කියලා තේරුම් ගන්නවා කියලා. එතකොට Tamanට දැනෙනවා මේ මම වෙච්ච ශරීරය, එහෙම නැත්තම් මගේ වෙච්ච ශරීරය. මගේ වෙච්ච වේදනාව, නැත්තම් මම වෙච්ච වේදනාව. මගේ වෙච්ච සංඥාව, හෝ මම වෙච්ච සංඥාව. මගේ වෙච්ච මේ සංස්කාර ටික, නැත්තම් මම වූ සංස්කාර ටික. සියල්ල දැනෙන පොදු තැනක් තියෙනවා. මේ සියල්ල තේරුම් ගන්න, මේ සියල්ල දැනෙන පොදු තැනක් තියෙනවා. ඒක දැනෙන තැන. ඒක තමයි දැනෙන තැන. මේ සියල්ල දැනෙන තැනක් තියෙනවා. ඕ මේ සියල්ල දැනගන්න කෙනෙක් ඉන්නවා. අන්න අපි එතනට නමක් දෙනවා විඥාන කියලා. විඥාන කියන වචනේ අර්ථය දැනගන්නවා කියන එක. විඥාන. අදහසක් කරනවා මේ දැනගැනීමේ හැකියාව. නැත්තම් මේ විඥානමය හැකියාව. ඒ තමයි මම. ඒ තමයි මම. එහෙම නැත්තම් මගේ විඥාණය එක්කෝ එක මගේ විඥාණය, එහෙම නැත්තම් මේ විඥාණය තමයි මම. මේ විඥාණය තමයි මම. ඔන්න මේ කාරණේට අවධානය යොමු කරන්න හැමෝගෙම තමන්ගේ මනසට තට්ටු කරලා බලන්න. තමන්ගේම විඥාණයට කතා කරලා බලන්න. බොහෝ විට එකඟතාවයේ තියෙන උතන. බොහෝ දෙනෙකුගේ එකඟතාවයේ තියෙන්නේ එතන. මේ විඥාණය තමයි මම. කියන අදහස. එතකොට සමහරෙකුට මේ රූපයට අමතරව වේදනාව දැනෙනවා. සංඥා සහ සංකාර විඥාන කියන ඒවා තේරුම් ගැනීමේ හැකියාවක් නැති වෙන්න පුළුවන්. හැබැයි ශරීරයව දැනෙනවා. ශරීරය දන්නවා. වේදනා ටික දන්නවා. බොහෝ විට මේ රූපය මම හැටියට තේරුම් ගන්නවා. ඒ ශරීරයේම තිබෙන හැකියාවන් ටිකක් හැටියට අර සංඥා සංකාර විඥාන ටිකක් තේරුම් ගන්නවා. ශරීරයේම තියෙන හැකියාවක් හැටියට. ඒ ටික තේරුම් ගන්නවා. ඒ අනුව මම මේ ශරීරය. ඒ අදහස තමයි අපි තුල ගොඩනැගිලා පළපදියම් වෙලා තියෙන්නේ. දැන් ඔන්න
මේ අපි මම කියලා යමක් හඳුනා ගන්න විදිය. මම කියලා යමක් හඳුනා ගන්න විදිය. මාව තේරුම් අරන් ඉන්න විදිය, මම අඳුරගෙන දැකලා තියෙන විදියම. දැන් ඔය එකක්වත් මම නෙමෙයි කිව්වත් මේ රූපේවත් මේ වේදනාවවත් මේ සංඥාවත් මේ සංස්කාරවත් මේ විඥානයවත් මම නෙමෙයි කිව්වොත් ඒත් මගේ හිත ඇතුලේ තියෙන අදහසක් ඔය සියල්ලෙන් පරිබාහිරව හරි මම ඉන්නවා කියන අදහස හිත ඇතුලේ තියෙනවා මම. දැන් මේ මම පිළිබඳව මගේ මනසේ තිබෙන ආකල්පය චිත්ත රූපය මොකක්ද? මම පිළිබඳව මට ආකල්පයක් චිත්ත රූපයක් තියෙනවා. ඒ මම පිළිබඳව මගේ ආකල්පයේ චිත්ත රූපය කියලා කියන එක තේරුම් ගන්න අමාරු නම් වෙන කෙනෙක් ගැන හිතන්නකො. දැන් මෙතන නැති කෙනෙක් ගැන හිතන්නකො. ඔව්. මෙතන නැති වෙන කෙනෙක් ගැන හිතන්නකො. ඔය ස්ක්‍රීන් එක දිහාම බලාගෙන හිතන්නකො. මේ ස්ක්‍රීන් එකේ කළු පාට කොටුව පිටිපස්සේ ඉන්න එක්කෙනා කවුද? කොයි වගේ රූපයක් තියෙන කෙනෙක්ද? කොයි වගේ කෙනෙක්ද? කියලා හිතන්න. තේරුණාද? මේ පිටිපස්සේ ඉන්නේ අනිවාර්යෙන් අපි හිතන්නේ මොකක් ගැනද? රූපයක් ගැන හිතන්නේ. මේ පිටිපස්සේ ඉන්න එක්කෙනා මොන වගේ රූපයක් තියෙන කෙනෙක්ද කියලා හිතේ චිත්‍ර රූපයක් ඇඳගත්තනේ ඇඳෙනවා. ඒතර ස්ක්‍රීන් එක දිහා බලා ඉන්නකොට පේනවනේ දන්න නම් ටිකක් තියෙනව නේද? දන්න නම් ටිකක් තියෙනවා. මේ ඉන්නේ ආවල. කොයින්ද කාරේ? අතීත මතකයකින් ඒ රූපේ මතක් වෙනවා. සමහර වෙලාවට මොකක්ද? එයාගේ නමින් හිටියට මහත්තයාගේ නමින් ඉන්නේ පිටිපස්සේ නෝනා ඉන්නත් පුළුවන්. නෝනාගේ නම තියෙන්නේ නමුත් මහත්තයා වෙන්න පුළුවන් අහගෙන ඉන්නේ. එහෙමත් නැත්නම් වෙනම කෙනෙක් වෙන්නත් පුළුවන්. නමුත් අපි හොයන්නේ රූපයක්. අන්න ඒ වගේ අනුන්ගේ රූපය ඒ තමයි පුජ්‍යලයා හැටියට අපි තේරුම් ගන්නවා වගේම තමන් පිළිබඳව මම කියවුවාම රූපයක් තමයි තියෙන්නේ. තමනුත් රූපයක්. එතකොට මේ තමන්ගේ රූපය කල්පනා කරා. තමන්ගේ රූපය. ඒ තමයි මම. ඒකට බය නැතුව හිතට කල්පනා කරන්න. ඒ මම. තමන්ට තමන් පිළිබඳව රූපයක් තියෙනවා. දැන් මම මේ කියන වැඩේ මේ වෙලාවෙම කරා. කල්පනා කරලා බලන්න. තමන්ගේ ගියාත්මේ මතක් කරන්නකො පොඩ්ඩක්. තමන්ගේ ගියාත් තමන්ගේ ගියාත්මේ තමන්ට හිතන විදියට හිතන්නකො. ඕ හිතන විදියකට කල්පනා කරන්නකො. ගියාත්මේ මම ඉන්න ඇත්තේ මොන ලෝකෙද කියලා හිතන්නකො. කොහරි ලෝකයක් හිතන්නකො. පොඩ්ඩක් මේක බලන්න හොඳට බලන්න මේක.
මම මගේ පෙර ආත්මය සිහිපත් කරනකොට මගේ හිතේ චිත්ත රූපය ඇඳෙන්නේ මේ ශරීරයම නේද? මේ ශරීරයම නේද? මේ ශරීරය. මේ හිතේ ඉන්න ශරීරය. ගියාත්මේ මම දෙවියෙක් වෙලා හිටියා කියලා හිතන්නකෝ. මේ භෞතික මස් මාංශ නහර ඇටකටු වලින් සකස් වෙච්ච කෑලි ටික නැතුණා. ඔව්. අර චිත්‍රවල දකින්න තියෙන ආකාරයට හෝ රූපයක් තමයි තියෙන්නේ. මේ මම තමයි. මේ ශරීරය තමයි මේ රූපේ තමයි තියෙන්නේ. එහෙම නෙමෙයි. මේ රූපේ තමයි තියෙන්නේ. පොඩ්ඩක් කල්පනා කරන්න. මම ඊළඟ ආත්මය ගැන හිතන්න. මගේ ඊළඟ ආත්මය. මම ඊළඟ ආත්මය කොහොමද? ඊළඟ ආත්මේ මිනිස්සෙක් කියලා උපදිනවා. දිව්‍ය ලෝකේ උපදිනවා. ඒක සිහිපත් වෙන්නේ. ඒක තේරෙන්නේ, දැනෙන්නේ මේ ශරීරේ, මේ රූපේම තමයි. මේ රූපේම තමයි. දැන් තියෙන ප්‍රශ්නයක්. මම මේ කියන කාරණය මම හිතනවා මට පේන මූණු ටිකෙන් මම දන්නවා මේක තේරුම් ගනිමින් ඉන්නවා කියලා මට පේනවා. අනිත් අය ගැන මට ඒ වගේ කිව්ව නෑ. අනිත් අය ගැන ඒ වගේ කිව්ව මට නෑ. දැන් ප්‍රශ්නයක් එනවා. ගියාත්මේ මම දිව්‍ය ලෝකේ හිටියද මනුස්ස ලෝකේ හිටියද මට මතක් වෙන්නේ නම් මේ ශරීරේම තමයි, මේ රූපේම තමයි. අනාගතයේට මම දිව්‍ය ලෝකයක මනුස්ස ලෝකයක උප්පත්ති ලැබුවත් මට මේ මතක් වෙන්නේ මේ ශරීරය තමයි. මේ රූපේ තමයි. ඔව්. අපාය ගියත් එහෙම තමයි. මේ රූපේම තමයි. තිරිසන් ආත්මයක ඉපදුනොත් නම් හිතා ගන්න බෑ Tamanට. ඒක හිතා ගන්න අමාරුයි. ඒක හිතා ගන්න අමාරුයි. එහෙම වුණොත් මොකද කරන්නේ? දන්න සතෙක් තමයි මවා ගන්න වෙන්නේ. මැවෙන්නේ. දැන් මෙන්න මෙතන තියෙනවා පොඩි මානසික අර්බුදයකට යවන්න වැඩක් මම මේ කරන්නේ. මානසික අර්බුදයකට යවන්නයි මම සූදානම් වෙන්නේ හැමෝම. ඒ මානසික අර්බුදයට නොයා මේක තේරුම් ගන්න බැරි නිසා. මම ගියාත්මේ දේවාත්මයක හිටියා කියලා හිතුණා. ඒ මට තේරෙන්නේ මේ ශරීරයම නම් මේ රූපේම නම් මට මම ඊළඟ ආත්ම භාවයේදී මම දිව්‍ය ලෝකේ දේවාත්මයක ඒත් මට සිහියට එන්නේ මගේ මනසට දැනෙන්නේ මේ රූපේම නම් මම දෙවියෙක් වගේ ලස්සනද? මම දෙවියෙක් වගේ ලස්සනද? දිව්‍යාංගනාවක් වගේ ලස්සනද? මම දෙවියෙක් වගේ ලස්සනද? දිව්‍යාංගනාවක් වගේ ලස්සනද? ඔව්. ඔන්න ඔතන තියෙනවා අපේ රහසක්.
ඒ තමයි මම මගේ රූපේ පිළිබඳව පවතින රූපේ ඉක්මවා ගියපු චිත්ත රූපයක ඉන්නවා කියන එක. තේරුණාද? පවතින රූපේ ඉක්මවා ගියපු චිත්ත රූපයක ඉන්නවා. තේරුණාද? අන්න ඕක තමයි මම ආත්ම කියලා කියන්නේ. ඔය හිත ඇතුලේ ඉන්න ඔය චිත්ත රූපය. සමහරවිට මේක පළවෙනි වතාවට තමන් ආත්ම කියලා කියන්නේ මොකටද කියලා මේ සූත්‍ර දේශනාවල ආත්ම කියලා කතා කරනවා නම් කතා කරන්නේ ඔන්න ඔය කාරණේ සම්බන්ධයෙන්. රූපය තමන්ගේ මනස තුල තියෙනවා තමන් පිළිබඳව රූපයක්. ඒ තමයි ආත්ම. ඒ ආත්මය ස්ථිරයි නිට්ටයයි. මම ගිය ආත්මේ දිව්‍ය ආත්මයක දිව්‍ය ලෝකේ ඉන්නකොට තිබුණේ මේ ආත්මෙමනේ, මේ ශරීරය, මේ රූපෙමනේ. ඒක වෙනස් වෙලා නැහැ. ඒක වෙනස් වෙන්නේ ඇයි? ඒක වෙනස් වෙන්නේ ඇයි? මගේ හිතේ තියෙනවා මං ඊළඟ ආත්මේ දිව්‍ය ආත්මයකටපත් වුනහම ඒ තියෙන්නේ මේ රූපෙම. අතීත ආත්මයේද වර්තමානයේද අනාගතයේද මේ රූපයමයි. තේරුණාද? අපි මොන දැනුමෙන් මොන දේ කතා කරත් මේ ආත්මය පිළිබඳව තියෙන මේ අදහස ඒ ආත්මය ස්ථිරයි. මට මගේ ගිය ආත්මය සිහිපත් වෙන්නේ, මගේ අනාගතය සිහිපත් වෙන්නේ, ඊළඟ ආත්මය සිහිපත් වෙන්නේ. ගිය ආත්මය පිළිබඳව මගේ චිත්ත රූපයත් ඊළඟ ආත්මය පිළිබඳ චිත්ත රූපයත් මේ අද තියෙන චිත්ත රූපයමයි, අද තියෙන ආත්මයමයි. ඒක නොදැන හිටියට අවිඥානවක හෝ තමන්ගේ හිතේ තිබුණේ මේක ස්ථිරයි කියන එක. ඒ නිසා තමයි අර අදහස එන්නේ. ගිය ආත්මෙත් මේ වගේම හිටියා කියන්නේ. ඊළඟ ආත්මෙත් මේකම තමයි. දෙපාරක් හිතන්න දෙයක් නැහැ. ඇති වෙන චිත්ත රූපයක තමයි. අන්න ඕක තමයි ආත්මය. ආත්ම. දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනාව. ආයපහු මම මතකයට ගෙනියනවා හැමෝම පස්සක මහණුන් ළඟට. පස්සක මහණුන් පමණක් නෙමෙයි උන්ගේ අතීතයේ සමාජයේ අය මේක දර්ශනීය බවට පත් කරා. ඔවුන්ට ඒක දර්ශනයක් හැටියට තිබුණා. ආත්ම. ඔවුන් විවිධාකාරයෙන් තේරුම් අරන් තිබුණා. නමුත් ආත්ම හිටියා. ඇයි? හැමෝගේ මනසේ මේ ආත්මීය අදහස තිබෙන නිසා. මේ ආත්මය නිට්ටයයි.
මම ගිය ආත්මයේ දිව්‍ය ආත්මයක හිටියේ දිව්‍ය ලෝකයක හිටියේ දිව්‍යමය වූ මම දිව්‍ය ආත්මය එක සුවදායකයි ඊළඟ ආත්මයේ මම දිව්‍ය ලෝකයක උප්පත්ති ලබන්නේ ඒ ආත්මය සුවදායකයි මේ ආත්මයේ මේ ශරීරයත් එක්ක ඉන්නවා මේකේ තියෙන ලෙඩ රෝග ටිකක් තියෙනවා ඒ ටික නැත්තම් මේක සුවදායකයි ලෙඩ රෝග ටික නැත්තම් මේ අපහසුකම් අමාරු ටික නැත්තම් මේක සුවදායකයි ඔව් ඒ නිසා පුළුවන් තරම් මේක සූපත්ව තියාගත්තොත් මේ සුඛයක් තියෙනවා ඒ සුඛය අත්දකින්න පුළුවන් ඒ නිසා මේ ආත්ම සුඛයි මේ ශරීරයේ ප්‍රශ්නයක් විතරයි තියෙන්නේ මේ ශරීරයේ තමයි ගැටලුව තියෙන්නේ කියලා හිතනකොට ඒක පිටිපස්සේ තේරෙනවා තමන්ගේ ආත්ම සංකල්පය කොතනද තියෙන්නේ කියලා ශරීරේ නෙමෙයි විඥානය තමයි ආත්මය විඥානය තමයි මගේ ආත්මය ඒ විඥානය මේ ශරීරයට බද්ධ වෙලා ඉන්නවා ඒ ශරීරයට බද්ධ වෙලා ඉන්න හින්දා තමයි මේ දුක තියෙන්නේ ඒ නිසා මේ ශරීරය අත්හැරලා දාලා මම අර අතීතේ හිටියා වගේ දිව්‍ය ආත්මයකට ගියපුවාම මම සුඛයි ඔය මම කියන්නේ ඔබේ හිත මම කියන්නේ ඔබේ හිත මම මේ ශරීරයකට බද්ධ වෙලා ඉන්නවා මේ ශරීරයේ දුකක් තියෙනවා මේක නැවත වතාවක් මේ ශරීරයෙන් ගැලවිලා අර අතීතේ හිටියා වගේම දිව්‍යමය ආත්මයකට ගිහපුවාම මට සුඛය තියෙනවා මගේ ආත්මයේ සුඛය තියෙනවා මේ ශරීරයේ ගැටලුව තියෙනවා එහෙම නැත්තම් ඔය අතීත ආත්මය පිළිබඳව අදහසකුත් නැත්තම් අනාගත ආත්මය පිළිබඳව අදහසක් නැත්තම් එවැනි කෙනෙකුට එනවා මේ ශරීරයේ තියෙන මේ ලෙඩ රෝග ටික මේ දුර්වලකම් ටික හැදුවොත් සකස් කරගත්තොත් ඒවට ඖෂධ තිබුණා ව්‍යායාම හරි මොනවා හරි වෙන ක්‍රමයක් තිබුණා ඉදිරියේදී මට මේ ශරීරයේ සුවසේ ගත කරන්න පුළුවන් මේක සුවය ගේන දෙයක් මේ රූපය මේ ශරීරය මේක සුවය ගේන දෙයක් අතීතේ මම මේ සුවය අත්දකලා තියෙනවා සුවය විඳලා තියෙනවා මේ ශරීරේ ඒක නැවත ඇති කරගන්නවා මේක අනාගතේ නැවත ඇති කරගන්නවා සුඛය එතකොට මේ ශරීරය තුල රූපය තුල සුඛය තිබෙනවා දැන් බලන්න මේක පැහැදිලිව බලන්න මේ අපේ නිත්‍ය අදහස සුඛය පිළිබඳව අදහස ඒ මම කියන අදහස නිත්‍ය සුඛ ආත්ම කියන වචන තුනෙන් අදහස් කරන දේ තේරෙනවා තමන්ගේ ඇතුලේ තමන් තුළ තමන්ගේ මනසේ ඒ ක්‍රියාත්මක වෙන හැටි තමන් තුළ තිබෙන හැටි නිත්‍ය සුඛ ආත්ම පස්වග මහණුන්ටත් මුලින් බුදුරජාණන් වහන්සේ දුක දුකේ හේතුව දුක නැති කිරීම සහ එහි මාර්ගය දේශනා කරපුවාම කොණ්ඩඤ්ඤ තවුසාට පළවෙනි දවසේ මේක තේරුණාම අනිත් අයට පැහැදිලි කරලා දුන්නා සාකච්ඡාවකින් තේරුම් ගත්තාම අවසානයේ මේ අයගේ මනස තුළ ඉතුරුන එක දෙයක් මොකද්ද මේ ආත්මයට වෙන්නේ කියන එක මොකද්ද ආත්මයට වෙන්නේ තේරුණා
මේ විමුක්ති මාර්ගයේ පිළිබඳව කාරණේ ඔක්කොම හරි. නමුත් මේ ආත්මයට මොකද වෙන්නේ? දැන් බුදුරජාණන් වහන්සේ මෙන්න මෙතනදී මේ අපිට උගන්වන කාරණේ මේක දැන් අපි ඊළඟ පියවරේ අතිශයින්ම සියුම් කාරණයක්. තාම කල්පනාවෙන් තේරුම් ගත යුතු කාරණයක්. උන්වහන්සේ අපට ගේන අදහස තමයි දැන් අර හිත ඇතුලේ තියෙනවනේ ඉන්නවනේ මනස තුල තියෙනවනේ ආත්මයක්. ආත්මයක් තියෙනවනේ තමන්ගේ ආත්මය. දැන් මේ ශරීරය නිට්ටයද? මගේ පෙර ආත්මයේ තිබුණේ මේ ශරීරයද? මේ භෞතික ශරීරයද තිබුණේ? මගේ ගිය ආත්මයේ තිබුණේ මේ භෞතික ශරීරයද? මෙනෙහි කරන්න හැමෝම. මගේ පෙර ආත්මයේ තිබුණේ මේ භෞතික ශරීරයද? මේ පඨවි ආපෝ තේජෝ වලින් හැදුණු මේ ශරීරයද ගිය ආත්මයේ තිබුණේ? මේ ශරීරය අභාවයට ගියපුවාම මේක මරුණට පස්සේ මම ඊළඟ ආත්මයට යන්නේ මේ ශරීරය. නෑ කියන එක හැමෝටම එකඟයි. හැමෝම එකඟයිනේ. අර ඊජිප්තුවේ හිටපු කට්ටිය නම් එහෙම විශ්වාස කරා මේ ශරීරයෙන්ම දිව්‍ය ලෝකයට යනවා කියලා. මේ ශරීරයෙන්ම දිව්‍ය ලෝකයට යනවා කියලා විශ්වාස කරා. ඔව්. පුච්චනකොට තකමැති උනේ සමහර අය ඒකයි. තේරුණා. දිව්‍ය ලෝකෙට ගිහිල්ලා පිච්චිලා ඉන්නවා කියලා. දැන් මෙතන ඉන්න හැමෝම දන්නවනේ මේ ශරීරය අලුතෙන් හැදුනේ කියලා. හේතු ප්‍රත්‍යයෙන් හැදුනේ කියලා. මේක ඉවරයි මේ ශරීරය හලනවා කියන එක දන්නවනේ. ඒතර බුදුරජාණන් වහන්සේ පොඩි ප්‍රශ්නයක් අපෙන් අහන්නේ. එහෙමනම් රූපය ආත්මය නෙමෙයි. එහෙමනම් රූපය ආත්මය නෙමෙයි. මේ රූපයට පෙරත් මම හිටියානම් ආත්මය තිබුණා නම් මේ රූපයට පසුත් ආත්මය තියෙනවා නම් මේ රූපේ නෙමෙයි ආත්මය. පැහැදිලි. දැන් ඔළුවට තමන්ගේ මනසට එක මනස එකකද තමන්ගේ මනස ලෑස්තිද පිළිගන්න? තමන්ගේ මනස සූදානම්ද? මේ ශරීරය මේ රූපය නෙමෙයි ආත්මය. හැබැයි දැන් ඔන්න එන වචනේ. මනෝමය රූපයක් තියෙනවා ආත්මය. මනෝමය රූපය. මනෝකාය. මනෝකාය. මේ ශරීරය නෙමෙයි ආත්මය කියන එක තේරුම් ගත්තු ගමන් අපේ මනස කොතනද පැන්නේ? තේරුම් ගත්තු ගමන් මනස පැන්නා මනෝමය රූපයට මනෝකායට. ඒ මනෝකාය තමයි ගිය ආත්මෙ තිබුණේ. ඒ මනෝකායෙන් තමයි මම දෙවියෙක් හැටියට හිටියේ. මේ මනෝකායෙන් තමයි මං ඊළඟ ආත්මෙ දෙවියෙක් හැටියට ඉන්නේ. මේ මනෝකාය තමයි ඊළඟ ආත්මෙ මනුස්ස ශරීරයකට ගිහිල්ලා රිංගගන්නේ. ඔන්න කඩන්න බෙදන්න බැරි වෙන විදිහට මේ මනෝකාය මම කියන සංකල්පයේ තියෙනවා ඇතුලේ. දැන් මේ ශරීරය සුඛ නෙමෙයි.
ඒකේ සුඛේ නැහැ. තිබ්බත් తాවකාලිකයි කියලා Tamanට වැටහෙනවා. ශරීරයේ මම නම් ශරීරයේ මගේ නම් මේක සුඛය තියෙන්න එපා. සුවය තියෙන්න එපා. ආත්මය සුවයි. ආත්මය සුවදායකයි. මේක මගේ නොවන හින්දා. ඇයි මේක මගේ නොවන කියන අදහස තියෙන්නේ? ගියාත්මේ මට ශරීරයක් තිබ්බනේ. මගේම රූපයක් තිබ්බනේ. මං කේ සුවසේ හිටියනේ. දෙවියෙක් හැටියට. මම ඊළඟ ආත්මෙත් ඒ මගේම ආත්මයට යනවනේ. මගේම රූපයට යනවනේ. ඒක සුවදායකයි. මේක දුක්ඛිතයි. ඇයි? මගේ නොවන නිසා. තේරුණාද? මගේ නොවන නිසා. මේක දුක්ඛිතයි. සුඛේ නැහැ. මේ අපේ මනස තුල තියෙනම දේ මේ ධර්මයේ තියෙනවා මේක ඇතුලේ. මේක මගේ නෙමෙයි. මේ රූපේ පිළිබඳව දැනටත් ඔබේ හිත තුල අනිත්‍ය සංකල්පය තියෙනවා. දැනටමත් තියෙනවා. මේ රූපේ සම්බන්ධයෙන් මේ ශරීරයේ සම්බන්ධයෙන් දැනටමත් ඔබට අනිත්‍ය අදහස තියෙනවා. හැබැයි ඔබේම මනස ඊළඟට කියනවා මේ මගේ මනෝකාය මේ මගේ මනෝ රූපේ ඒක නිට්ටයයි. දැන් මම මේ ඔබට පැහැදිලි කරලා දෙන්නේ මෙච්චරයි. ඔබේ ආත්මීය සංකල්පය තියෙන තැන හොයාගන්න පාර විතරයි මම මේ පෙන්නන්නේ. මම සහ මගේ කියන මේ ආත්මීය සංකල්පය කොතනද තියෙන්නේ? මොන විදිහටද තියෙන්නේ කියන එක පැහැදිලි කරන්න විතරයි. මම කියවනේ මම නෑ කියන සංකල්පේ පැත්තක තියන්න කියලා. තියලා මම ඉන්නවා කියලා පටන් ගන්න කියලා. ඔව්. මම ඉන්නවා කියලා පටන් ගන්න කිව්වනේ මම. දැන් ඔබේ ආත්මීය සංකල්පය. ඔව්. ඔබ එක්තරා විදිහකට බුදුරජාණන් වහන්සේගේ එක පාළි වාක්‍යයකට ඔය එකඟයි. රූපං අනත්තා. රූපං අනත්තා. මේ ශරීරය අනත්තයි. ඒ මම නෙමෙයි කියන එක යම් ආකාරයකට එකඟ වෙලා ඉන්නේ. මේක අනිත්‍යයි. මේක දුක්ඛිතයි. මේක අනාත්මයි. ඒ අදහසට ඔබ යම් ප්‍රමාණයකට එකඟයි. හැබැයි දැන් මනස හිමින් සීරුවේ මාරු කරගෙන ඉන්නවා මේක මම වූ ආත්මයකට. මම වූ රූපයකට, මනෝමය රූපයකට, මම වූ වේදනාවකට. දැන් මම රූපයක් විතරක් වෙලා ඇතිද? මම දිව්‍ය ලෝකේ රූපයක් විතරක් වෙලා ඇද්ද? මට දිව්‍යමය වේදනාව තියෙන්න ඕන. දිව්‍යමය දැනීම් තියෙන්න ඕන. දිව්‍යමය සංඥාවල් තියෙන්න ඕන. මට දිව්‍ය ලෝකේ ඉඳලා බලන්න පුළුවන් වෙන්න ඕන අනිත් අය දිහා. එහෙම නැත්නම් දිව්‍ය ලෝකේ වැඩක් නැහැ. අනිත් දෙවරු පේන්න ඕන. පාරිජාත වෘක්ෂය. මොකද්ද මේ සිතුමින සහ කල්ප වෘක්ෂය, පාරිජාත වෘක්ෂය. ඒක පේන්න එපා. ඔව්.
මට දිව්‍යමය සංඥා ඕන. රූප වේදනා රූපය ඕන දිව්‍යමය රූපය දිව්‍යමය වේදනාවල් දැනීම දිව්‍යමය සංඥා සංකාර පින් එක්රැස් කරන්නේ ඔව් මොකටද සංකාර ඕන දිව්‍ය ලෝකයට අවශ්‍ය සංස්කාර ටික ඕන දේව භූතස්ස උපකාරානි පුඤ්ඤානි ඔව් අපි ඒක දන්නවා ඒ නිසා ඒ සංකාර ටික ඕන දිව්‍යමය විඥානය ඕන එතකොට තමයි ඔව් අතීතේ පෙන්නේ අනාගතේ දකින්න පුළුවන් දිව්‍යමය විඥානයක් ඕනනේ දිව්‍යමය විඥානයක් නැත්නම් දිව්‍ය ලෝකෙ පිටට වැඩක් නැහැ එතකොට මේ ස්කන්ධ පහ පිළිබඳව බලාපොරොත්තුව තියෙනවා අපිට අපි ඒක වෙන් කරලා ගන්න දන්නේ නැති වුණාට ස්කන්ධ පහ සහිත ජීවිතයක් මම බලාපොරොත්තු වෙන්නේ ඔබ අද තිබෙන මේ ශරීර රූපස්කන්ධය කියන ස්කන්ධයට අත්දකින ස්කන්ධය අනිත්‍ය දුකය අනාත්මය කියලා ඔබ දැක්කට ඔබ තුල අර විඥානමය ආත්මය මනස තුල තියෙන සංකල්පමය ආත්මය තියෙනවා අන්න ඒ ආත්මය ගැන තමයි බුදුරජාණන් වහන්සේ කතා කරන්නේ. ඒ ආත්මය ගැන. බොහෝ දෙනෙක් පසු කාලීනව මේ ආත්මය ගැන කතා කරන්න ගිහිල්ලා මේ ශරීරේ කොටස් වලට බෙදලා වෙන් කරලා පරමාණුවට නිකන් කඩලා පෙන්නලා ආත්මයක් නැහැ කියලා කියපු ධර්ම විග්‍රහයන් අපේ තියෙනවා. අවමත් ඒවට වාද විවාද කර ඉන්න ඇත් ඉන්නවා. මම පැහැදිලිව වගකීමක් ඇතුව මෙයට මේ කියන්නේ. බුදුරජාණන් වහන්සේට ඒ විදිහට මේ රූපස්කන්ධය කඩලා පරමාණු විස්තර කරලා අනාත්මයක් ගැන කතා කරන්න කිසිම අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. උන්වහන්සේ කතා කරේ මේ සංකල්පීය ආත්මය. මේ සංකල්පීය ආත්මය. ඒ සංකල්පීය ආත්මය තමයි උන්වහන්සේ වචනයක් දුන්නේ අනාත්ත කියලා. අපි ඒකට හදිස්සි වෙන්න එපා ඒ අනාත්ත දකින්න. මහන්සියෙන් යන්නත් එපා. නමුත් අල්ලගන්න මේ සංකල්පීය ආත්මය Taman තුල තියෙන. Taman තුල හොල්මන් කරන මේ සංකල්පීය ආත්මය අල්ලගන්න. ඔය හොල්මන මම එහෙම නම් කරන්න කැමතියි. ඔය හොල්මන හරි බරපතල වැඩ කරනවා. එක ඇත්තටම ඊළඟ භවය හදනවා. ඒ ඇති වෙලා තියෙන චිත්ත රූපයට සමාන්තරව ඊළඟ භවය හදනවා. දිගින් දිගට ක්ලේශයන් නැති කරනවා. දිගින් දිගට ක්ලේශයන් නැති කරනවා. දිගින් දිගට තණ්හාව ඇති කරනවා. උපාදානයන් ඇති කරනවා. මේ සියල්ල ඇති කරනවා. ඒ නිසා මේ අද මම මේ දේශනාවේදී ආත්මය කියන කාරණේ සම්බන්ධයෙන් ඒ මතවාද ඒ පිළිබඳව තියෙන දාර්ශනික විග්‍රහයන් කිසිවක් කරන්න උත්සාහ කරේ නැහැ. ඒකට මම යොමු වෙන්නෙත් නැහැ. මෙයා යොමු කරන්නෙත් නැහැ මං එකට. හැබැයි මේ උත්සාහ කරේ ඔබට ඔබේ මනස තුල තියෙන ආත්ම සංකල්පය. ඒ ආත්ම සිතුවිල්ල. මේ දාර්ශනික පොත්වල තියෙන ආත්මවාදය නෙමෙයි. මගේ මනස තුළ තියෙන ආත්මවාදය. ආත්මීය හැඟීම්. අන්නේ තේරුම් ගන්න පාර පෙන්නන. සතිය ඇති කරගන්න.
තමන්ගේ සංහිදියාව සිතේ සංහිදියාව ඇති කරගන්න සමාධිය ඇති කරගන්න ඔබට වඩාත් හොඳින් තමන් තුළ මේ ක්‍රියාත්මක වෙන ඒ ආත්ම චිත්තේ ආත්ම සංකල්පය චිත්ත රූපේ පෙනේවි පැහැදිලි වේවි එය හඳුනා ගැනීමෙන් ඊළඟ පියවරවල් තේරෙන්න ගනී ඔබට ඔබේ ශරීරය හඳුනා ගැනීම තුළ ශරීරයේ ආත්මය නොවේ කියලා තේරුණා වගේ ඒකට කලබල වෙන්න එපා. නමුත් මේ ආත්මය හඳුනා ගන්න. කරයි. එමනම් සියලු දෙනාටම ඒ අවබෝධය ලැබේවා. ඒ අවබෝධය කෙලෙස් අවසන් කිරීම සඳහාම උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරමි.